ආයුබෝවන් අද මම ඔයාලට කියා දෙන්න යන්නේ ලස්සනට දිගට කෙස් කලඹක් වවාගන්නේ කොහොමද කියලා. ඊට කලින් ඔයාලා මාව subscribe කර නැත්නම් subscribe කර bell එක click කරන්න. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා මේ වගේ පිරිසිදු කරගත් කොමරිකා අත්තක්, පිරිසිදු පොල් තෙල් මිලිලීටර් 100ක්, විටමින් E කැප්සූල් එකක්. දැන් අපි කොමරිකා අත්ත සිහින්න කපා ගන්නවා. ඊට පසු භාජනයකට පොල් තෙල් ටික දමා ලිප තබන්න. කොමරිකා ටික ඒට දමා මද ගින්නේ රත් කරන්න. කොමරිකා වල පැහැය වෙනස් වෙනවා. හොඳට යුස ටික තෙල් සමග කලවා මුණු පසු ලිපෙන් ඉවත් කර නිවෙන්නට අරින්න. ඉන් පසු බෝතලයකට තෙල් ටික පෙරා ගන්න. නැතිනම් කොමරිකා කෑලි සමගම තෙල් ටික බෝතලයකට දමා පාවිච්චියට ගන්නත් පුළුවන්. ඒක ටිකක් පරිස්සමෙන් කරගන්න. කෑලි සමග තෙල් වැඩි කල් තියාගන්න අපහසුයි පුස්කන නිසා. සීතකරණයක තබා පාවිච්චියට ගන්න පුළුවන්. තෙල් භාවිතා කරන විට තෙල් ඇති පමණට ගෙන ලාවට රත් කර විටමින් E කරල අස්සේ තියෙන දියරය එයට එකතු කරගන්න. ඉන්පසු හිසේ ගල්වා පැයක් පමණ කාලයක් ඉඳ ෂැම්පු දමා සෝදා හරින්න. හොඳට තෙත ඉවත් කර ගන්න. මෙම තෙල් දිනපතා හෝ සතියකට 3 වතාවක්වත් පාවිච්චි කිරීමෙන් ඔබට ලස්සන දිග කෙස් කලඹක් වගේම හිසේ කැක්කුම්, හිසේ කැසීම් සහ හිසේ වියලි ගතිය නැති කර ගැනීමට හැකි වෙනවා. සතියකට එක දවසක්වත් විටමින් E කරලත් සමගම කොමරිකා තෙල් භාවිතා කරන්න. තෙල් භාවිතා කර සේදීමෙන් පසු හොඳට කෙස් වියලා ගන්න. මේ විදිහට ඔයාලත් මේ තෙල් භාවිතා කර බලන්න.